Hello, my dear children of grade 10. Today we are going to do activities of Unit 12 in your Pupils book. As usual, today too we have a very important topic. Success. සාර්ථකත්වය. අපි හැමෝම කැමති සාර්ථක වෙන්න. එතකොට මේ සාර්ථකත්වය ගැන කතා කරන්නත් අපි හැමෝම කැමති. කොහොමද සාර්ථකත්වය කරා යන්නේ? අන්න ඒ මාතෘකාව ගැන කතා කරමින්ම අපි අද හුඟක් වැදගත් ඉංග්ලිෂ් ඇක්ටිවිටීස් ටිකක් කරන්න තමයි යන්නේ. Unit 12 පුතාලගේ Pupils book එකේ ඇක්ටිවිටි එක ඒ වගේම writing book එකක් ළඟ තියාගෙන ලෑස්ති වෙන්න. Let's start with the first activity. First, we are starting with a role play. We have a teacher and students. Role play එකේ ඉන්නවා teacher කෙනෙකුයි රසුනි ගණේෂන් කියලා students ලා ඉන්නවා පේනවා. Before reading the role play, can you read what's given before it? There is no royal road to success. දැන් ඒකේ තේරුම කතා කරන්න ඉස්සෙල්ලා අපි බලමු මේ teacher ළමයිත් එක්ක මොනවද කතා කරන්න කියලා. Teacher is asking a question first. What do you think of this statement? Well, teacher, does this mean that we have to work hard? දැන් teacher ඉස්සෙල්ලම අහනවා මේකේ තේරුම මොකක්ද කියලා. ඊට පස්සේ ළමයි අහනවා does this mean that we have to work hard? ඒකේ තේරුම අපි ගොඩාක් මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ කියන එකද කියලා ළමයි අහනවා. එතකොට ටීචර් ඒකට එකඟ වෙනවා. කොහොමද එකඟ වෙන්නේ? Exactly. Anything else? කියලා අහනවා. තව මොනවා හරිත් මේ ගැන කියන්න තියෙනවද? එතකොට ගණේෂන් කියනවා teacher, it can also mean that no one will be there to create the road of success for us. ඒ කියන්නේ අපිට වෙන කවුරුවත් නැහැ සාර්ථකත්වයට යන මාර්ගය කියලා දෙන්න. අපිත් එක්ක යන්න. Okay, anything else to add? තවත් ටීචර් අහනවා ඒ ගැන අදහස් තියෙනවද කියලා. ඉස්සෙල්ලම කියපු අදහස් ටික තමයි we have to work hard. ටීචර් එකඟ වුණා. ඊළඟට no one will be there to create the road of success. අපිට මේක නිර්මාණය කරලා දෙන්න කවුරුත් නැහැ. ඊළඟට teacher anything else කියලා ඇහුවම කියන එක තමයි සාසී කියනවා I think it also means that people who become successful had to work on their own. ඒ කියන්නේ තමුන් තනියෙන් වැඩ කරන්න ඕනේ successful වෙන්න සාර්ථක වෙන්න. Not rely on anybody else. Not rely on anybody else කියන්නේ කෙනෙක් මත අපිට විශ්වාස කරගෙන ඉන්න බෑ. ඒයා නිසා අපේ සාර්ථකත්වය එයි කියලා. To work on their own. Not rely on anybody else. එතකොට අපිට මෙතන තිබුණා කරුණු තුනක් ප්‍රධාන වශයෙන් ළමයින්ගෙන් ආපු අදහස්. ඒකටත් ටීචර් දෙන්නේ මොකක්ද උත්තරේ? Good. All valid points. හැම කරුණක්ම හරිම වටිනාකමක් තියෙන මේකට අදාළ කරුණු. Can you find some more sayings related to success? මේ සාර්ථකත්වයට ගැලපෙන මේ වගේ අදහස් තව කියමන් තියෙනවද? sayings තියෙනවද කියලාත් teacher අහනවා. Yes teacher, we can do that. දැන් ළමයි හොයා ගන්නවා මේ වගේ තවත් අදහස්. Activity 1 is a speaking activity. Do you think that the given statement is a valid one? Give reasons. දැන් අපි ළමයි මේ ගැන හොයාගත්තු අදහස් ටික බලන්න කලින් බලනවා මේ කියලා තියෙන ස්ටේට්මන්ට් එකේ වැලිඩිටි එක මොකක්ද කියලා. මොන ස්ටේට්මන්ට් එකේද? There is no royal road to success. ඒකේ වැලිඩිටි එක බලන්න නම් අපි එහෙම කියන්න හේතු මොනවද කියලාත් බලන්න ඕනේ. මොකක්ද පුතාලා හිතන්නේ මේකේ තේරුම කියලා? There is no royal road to success. අපි ඉස්සෙල්ලා ළමයි දුන්න උත්තර වලින් දැක්කා success කියන දෙයට ළඟා වෙන්න අපිට කවුරුත්
උදව් කරන්නේ නැහැ කවුරුත් මත අපිට ඩිපෙන්ඩ් වෙන්න බෑ. ඒක රඳා පවතින්නේ කවුරුවත් මත නෙමේ අපි මතමයි. Based on those facts, shall we write a few reasons? The road to success is not straight. Not straight කියන්නේ මොකද්ද? මේ සාර්ථකත්වයේ කරා යන ගමන කෙලින්ම තියෙන එකක් නෙවෙයි. There are curves, bumps and red lights. අපි සාමාන්‍යයෙන් පාරක යනකොටත් තියෙනවනේ. curves තියෙනවා, bumps තියෙනවා, red light වැටෙනවා අපි යනකොට නවතින්න කියනවා. එක මාර්ග බාධක තියෙනවා. Which means there could be failures, confusions and disturbances. අපි මේ යන ගමන ඇතුලේ පරාජය වෙන අවස්ථා තියෙන්න පුළුවන්. එක බාධාවල් වෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඒ වගේම වෙන්නේ මොකද්ද කියලා හරියටම පැහැදිලි නැතිව ප්‍රශ්නකාරීව ඉන්න අවස්ථා ඉන්න පුළුවන්. ඒ මොනවද? failures, confusions and disturbances. ඒ කියන්නේ මේ මාර්ගය ලේසි මාර්ගයක් නෙවෙයි කියන එක තමයි එතනින් කියන්නේ. But if we have determination, perseverance and confidence, we can reach success. එතකොට මේ ලේසියෙන් යන්න බැරි වුණාට යන්න බෑ කියලා නෙවෙයි කියන්නේ. මෙන්න මේ දේවල් තියෙනවා නම් යන්න පුළුවන් කියලා. මොනවද? Determination, perseverance, confidence. අපි කරන දේ ගැන බොහොම විශ්වාසයකින්, අදිෂ්ඨානයකින්, ඒ කෙරෙහි ඉතාමත්ම කැපවීමෙන් වැඩ කරලා තමයි අපිට මේ සාර්ථකත්වයේ කරා යන්න පුළුවන්. To achieve success, there should be a methodical approach. Methodical approach කියන්නේ මොකද්ද? හරිම ක්‍රමානුකූලව තමයි අපි මේ ගමන යන්න ඕනේ සාර්ථකත්වයේ කරා ළඟා වෙන්න. First set your goal. ඉස්සෙල්ලාම අරමුණක් ඇති කරගන්න ඕනේ, සූදානම් කරගන්න ඕනේ. Secondly, explore your abilities. goal එකක් තිබුණාට මදි. තමුන්ගේ හැකියාවන් මොනවද කියලා තමුන්ම explore කරලා හිතලා සොයලා බලන්න ඕනේ මගේ හැකියාවන් මොනවද. Third, organize your time and develop yourself. අපි අපේ වෙලාව බොහොම කල්පනාවෙන් සංවිධානාත්මකව පාවිච්චි කරන්න ඕනේ කාලය කියන දේ. Develop yourself according to them. අපි දියුණු කරගන්න ඕනේ මෙන්න මේ දේවල් වලට අනුව according to them. This approach depends on the nature of individuals. මේ ගමන යන විදිහ සාර්ථකත්වයේ කරහා ළඟා වෙන approach වෙන විදිහ එක පුද්ගලයා අනුව වෙනස් වෙන්න පුළුවන් කියලාත් කියනවා. අන්න දැක්ක නේද? There is no royal road to success කියන එකේ තේරුම. අපිට බොහොම පහසු බාධාවලින් තොර කවුරු හරි ලේසියෙන් හදලා දෙන පාරක් නෙවෙයි සාර්ථකත්වයේ කරා යන්න තියෙන්නේ කියලා. Having discussed that, let's see what the children have found out about success. Teacher කියවනේ ඒගොල්ලන්ට හොයාගන්න කියලා. එක කියමන් sayings මොනවද කියලා. දැන් ඕගොල්ලන්ටත් එහෙම එකක් ලැබුණොත් හොඳට හොයලා බලලා මේ වගේ ඊටාම වැදගත් කියමන් ඉදිරිපත් කරන්න ඕනේ. The students found some important sayings. Read them aloud. Can you see these people? I hope you know those people. මේ ඊටාම වැදගත් අය ගැන පුද්ගලයෝ ගැන දුවලා පුතාලා අහලා ඇති කියලා මං හිතනවා. ආර් කරුණානන්ද කියන්නේ අපේ රටේ හිටපු ඊටාමත්ම ශ්‍රේෂ්ඨ ක්‍රීඩකයෙක්. පුතාලා අහලා තිනවා, පුතාලගේ අච්චු පොත්වලත් තිබිලා තිනවා, ජපානයේ අච්චු පොතක තිනවා කියලාත් අපි දන්නවා. What does he say? The Olympic spirit is not to win, but to take part. So I came there. I took part in the 10,000 meters and completed my rounds. කරුණානන්ද කියන ක්‍රීඩකයා කියනවා වඩා වැදගත් වෙන්නේ සහභාගී වීම. ඒ නිසා මම මේ මීටර් 10,000 තරඟයට ඇවිල්ලා සම්පූර්ණයෙන්ම මගේ වට කම්ප්ලීට් කරා කියලා. අපි දන්නවා මේ ක්‍රීඩකයා හුඟක් පසුපසින් තමයි ආවේ අනිත් දිනපු ක්‍රීඩකයන්ට වඩා. හැබැයි එයාට ස්ටෑන්ඩින් ඔවේෂන් එකක් ලැබුණා. ඒ කියන්නේ මුළු ඔල්වරසන් දුන්න හැමෝම හිටගෙන මොකද ඊටාම ප්‍රමාද වෙලා තමන්ගේ ඉසව්ව ඉවර කරා. ඊටාම ශක්තිමත් මනසක් තියෙන්න ඕනේ මේ වගේ දෙයක් කරන්න. Then we have Winston Churchill, the Prime Minister of the United Kingdom,
who led the country towards victory during the Second World War. What does he say? Success is not final. Failure is not fatal. It is the courage to continue that counts. ඒක බලන්න ටිකක් වෙනස් අදහසක්. සක්සස් එකට යන විදිහ ගැන නෙමෙයි එතන තියෙන්නේ. Success is not final. මොකද සමහරව යමක් සාර්ථක වුණාම එතනින් නතර වෙනවා. දැන් ඔක්කොම හරි කියලා හිතනවා. වින්සන් චර්චිල් කියනවා සාර්ථකත්වය කියන්නේ යමක අවසානය නෙමෙයි. හැබැයි ඒ වගේම තමයි යමක් ෆේල් වුණා කියලා, පෙරදුනා කියලා ඒකත් අවසානය නෙමෙයි. ඒක අපේ මරණය වගේ නෙවෙයි. මොකක්ද එහෙනම් වැදගත් වෙන්නේ? Courage to continue that counts. ඒ කියන්නේ අපිට තව දුරටත් දිගටම ජීවිතේ පවත්වාගෙන යන්න, අපි කරන දේවල් වැඩි දියුණු කරගන්න අවශ්‍ය ධෛර්යය තියෙනවා නම් ඒක තමයි වැදගත් වෙන්නේ කියලා. And now we have Helen Keller. We can do anything we want to if we stick to it long enough. දැන් හෙලන් කෙලර් කියන පුද්ගලයාට මෙහෙම කියන්න අයිතියක් තියෙනවා. කොහොම කියන්නද? We can do anything we want to. ඒ කියන්නේ අපිට යමක් අවශ්‍ය නම් ඒක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. කොහොමද? If we stick to it long enough. අපි ඒකට ඊ타මත්ම අවශ්‍ය කාලය දීර්ඝකාලීනව යමක් කැපවීමක් අවශ්‍ය නම් ඒ කාලය පුරාම long enough කියන්නේ අවශ්‍ය කාලය අපි කැපවීමෙන් වැඩ කරනවා නම් අපිට සාර්ථකත්වයේ ළඟා කරගන්න පුළුවන් කියලා. Who is she? Have you heard of her? She is the first deaf and blind person to earn a Bachelor of Arts degree. And also, she is the author of The Story of My Life. Actually, it is her autobiography. Autobiography කියන්නේ තමුන් ගැනම තමුන් ඒ ලියන කතාවක්. ඒ මුළු ජීවිත කතාවම කියලා තියෙනවා තමුන් ගැන. ඒ අන්ධ සහ බිහිරි කියන ගොළු බිහිරි කියන ඒ disabilities දෙකම එක්ක කොහොමද ජීවිතයට මුහුණ දුන්නේ කියලා. Colin Powell is the first African American Secretary of State. There are no secrets to success. It is the result of preparation, hard work, and learning from failure. There are no secrets කියන්නේ රහසක් නෑ මේ සාර්ථකත්වය කරා යන ගමන ගැන. එහෙනම් මොකද්ද තියෙන්නේ? It is the result of preparation. මොනවයි ප්‍රතිඵලයද මේ සාර්ථකත්වය කියන්නේ? සූදානම් වීම. ඒ වගේම hard work කියන්නේ අපි දන්නවා හුඟක් මහන්සි වෙලා වැඩ කිරීම and learning from failure. අපි යම් තැනකදී පරාජයටපත් වුණොත්, අසාර්ථකත්වයටපත් වුණොත් අන්න එතනින් අපි දෙයක් ඉගෙන ගන්න ඕනේ. Alexander the Great is a conqueror. What has he said? There is nothing impossible to him who will try. එතකොට Alexander the Great කියන්නේත් ඒ දේ ඔප්පු කරලා පෙන්නපු කෙනෙක්. ඊ타මත්ම විශාල භූමි ප්‍රමාණයක් අල්ලාගත්තු කෙනෙක්. එතකොට ඒකයි මේ කියන්නේ කිසිම දෙයක් බැහැයි කියන්න බෑ. ඒ ගැන අපි උත්සාහ කරනවා නම් who will try. Thomas Alva Edison. You know about Thomas Alva Edison, විදුලි බල්බය සොයාගත් විද්‍යාඥයා. What does he say? Our greatest weakness lies in giving up. The most certain way to succeed is always to try just one more time. අපි දන්නවා ඊට විශාල වාර ගණනක් අසාර්ථක වුණාට පස්සේ අවසානයේ සාර්ථක විදුලි බල්බය නිපදෙවුවේ. ඒක තමයි කියන්නේ ආදර්ශයෙන්ම තමයි මේ පණිවිඩය දෙන්නේ. නිකම්ම කියනව නෙවෙයි. The greatest weakness lies in giving up. අපේ ප්‍රබලම දුර්වලතාවය තමයි අපි යමක් අතහරිනවා බැරි වෙනකොට. The most certain way to succeed. ඊටම නියත වශයෙන්ම සාර්ථකත්වයේ කරා යන මාර්ගය තමයි try just one more time. තව පාරක් උත්සාහ කරන්න. හැමතිස්සෙම හිතන්න. තව වතාවක් උත්සාහ කරන්න. Try just one more time. Mahatma Gandhi, you all know that he contributed immensely towards the freedom struggle of India. අපි දන්නවා ඉන්දියාව බ්‍රිතාන්‍ය පාලනයෙන් ගලවා ගැනීමේ නිදහස් සටනේ නියමයක් අවිහිංසාවාදියෙක්. What does he say?
Live as if you were to die tomorrow. Learn as if you were to live forever. ඒ කියන්නේ අපි ජීවත් වෙනකොට හෙට වුණත් අපි මිය යන්න පුළුවන් කියලා හිතලා ජීවත් වෙන්න ඕනේ. ඒ වගේම learn as if you were to live forever. අපි ඉගෙන ගන්නකොට හිතන්න ඕනේ අපි හැමදාම ජීවත් වෙනවා කියලා. එතකොට අපි ඉගෙන ගන්න දේ කොතනකදීවත් අතහරින්නේ නැහැ. With those extremely valuable sayings, we are moving on to activity 2. Now match the sayings with their general meanings. අපිට මේ තියෙන ඒවා තේරුම් එක්ක ගලපන්න ඕනේ. You have to work hard to be successful. Anything can be done if you try your best. ඒ කියන්නේ පළවෙනි එකේ තේරුම තමයි අපි මහන්සි වුණොත් තමයි සාර්ථක වෙන්නේ කියන එක. දෙවෙනි එක අපි උපරිම උත්සාහය දැම්මොත් ඕනෑම දෙයක් කරගන්න පුළුවන් වෙනවා කියන එක. ඊට පස්සේ you will be successful if you learn from your mistakes. අපි අපිට වෙච්ච වැරදි වලින් ඉගෙන ගත්තොත් සාර්ථක වෙන්න පුළුවන් කියන එක. You must never give up on your goal until you reach it. මොනම අවස්ථාවකදීවත් අපි අපේ අරමුණ කරා යන ගමනේදී අත්හරින්නේ නැහැ. What is important is not how long you will live, but how much you will learn. වඩා වැදගත් වෙන්නේ ඔබ කොච්චර කාලයක් ජීවත් වෙනවද කියන එක නෙවෙයි. හැබැයි අප කොච්චර දෙයක් ඉගෙන ගන්නවද? How much you will learn. කොච්චර ප්‍රමාණයක් ඔබ ඉගෙන ගන්නවද කියන එක. Now if we try to match general meanings of what these people said, අපිට ආර් කරුණානන්ද, වින්සන් චර්චිල් වගේ වැදගත් පුද්ගලයන්ගේ කියමන් මෙතන තියෙනවා. මෙතන තියෙන අදහස අපි සහභාගී වීමයි වැදගත් දිනීමට වඩා කියන එක. මෙතන තියෙන අදහස අසාර්ථකත්වයක් පරාජයක් ලැබුණා කියලා ඒක අවසානයේ කියලා හිතන්නේ නැහැ කියන එක. You will be successful if you learn from your mistakes. කියන එකට ගැලපෙන්නේ තෝමස් අල්වා එඩිසන්. මොකද එතන තියෙනවා give up කරන්න එපා කියලා. ඒ වගේම මෙතනත් තියෙනවා you must never give up on your goal until you reach it කියලා. වැරදි වලින් ඉගෙන ගැනීමත් ඒ වගේම අවසානයේ දක්වා අතහරින්න නැතුව යන ගමන ගැනත් ඒ අදහස් දෙකම එනවා එතන. හැබැයි අපිට ඒ දෙකෙන් ඕන එකක් මෙතනට දාන්න පුළුවන්. තෝමස් අල්වා එඩිසන් වඩාත් සුදුසුයි කියලා අපිට දාමු මේක never give up කියන එක. You have to work hard to be successful කියන එක හුඟක් දෙනෙක්ට ගැලපෙනවා. අපිට දාන්න පුළුවන් මේ කියපු අදහස් වලින් the result of preparation hard work කියලා කියන නිසා හුඟක් දුරට ආසන්නයි තේරුම කොලින් පවෙල් කියන ශ්‍රේෂ්ඨ පුද්ගලයා කියන අදහස. What is important is not how long you will live, but how much you will learn කියන එක වඩාත් වැදගත් වෙන්නේ. අපි මෙතන කියමන් එක සංසන්දනය කරලා බැලුවම මෙන්න මේ අවසාන කොටස නිසා learn as if you were to live forever. අපි මහත්මා ගාන්ධිතුමාගේ අදහසට සමාන කරනවා ඒක. ඒ වගේම මෙන්න මේ අදහස නිසා so I came there, I took part in the 1000 meters and completed my rounds. අන්න ඒ අදහස නිසා අපිට
anything can be done if you try your best කියන අදහසට සංසන්දනය කරන්න පුළුවන් කරුණානන්ද කියන ක්‍රීඩකයාගේ කියමන. Successful. You will be successful if you learn from your mistakes කියන එක අපිට තවත් අපි කිව්වා තෝමස් අල්වා එඩිසන්ගේ කියමනටත් ඒක ගැලපෙනවා. ඒ වගේම failure is not fatal. අන්න ඒ තැනදිත් අපිට ගලපන්න පුළුවන් යමක් පරාජය වුණා කියලා ඒකෙන් දෙයක් ඉවර වෙන්නේ අපේ mistakes වලින් අපි ඉගෙන ගන්නවා කියන අදහසින් ඒ අදහසට ගලපන්න පුළුවන්. ඒ වගේම හෙලන් කෙලර් කියන අපි කිව්වා The Story of My Life කියන තමුන්ගේ ස්වයං චරිතාපදානයේ ලියපු අඳ ගොළු බිහිරි ඒ කතුවරිය. ඒ අදහස අපිට ගලපන්න පුළුවන් we can do anything we want to if we stick to it long enough කියන නිසා අපිට ඕනෑම දෙයක් කරන්න පුළුවන් කාලයක් අපි ඒ සම්බන්ධයෙන් වෙහෙසුනොත් කියන නිසා anything can be done if you try your best කියන අදහසත් එක්ක එක ගලපන්න පුළුවන්. අපි Alexander the Great ගේ අදහස බැලුවොත් there is nothing impossible to him who will try. අපි උත්සාහ කරොත් අපිට බැරි දෙයක් නෑ කියන එක වඩාත්ම කිට්ටු කියමන හැටියට අපිට සම්බන්ධ කරන්න පුළුවන් සංසන්දනය කරන්න පුළුවන්. Anything can be done if you try your best කියන අදහසටම. එතකොට දුවල පුතාලට පේනවා මේ කියලා තියෙන අදහස් වල යම් සමානකම් තියෙනවා. හැබැයි අපි වඩාත් කිට්ටු අදහසට තමයි මෙතන සම්බන්ධ කරේ කියලා. Having discussed so many things about how to become successful, we are moving on to a learning point. අපි දැන් බලමු learning point එකේ තියෙන්නේ මොකක්ද කියලා. Indirect speech. දැන් පුතාලට අනිවාර්යයෙන්ම මතක් වෙන්න ඕනේ අපි reported speech කියලත් මේක කලින් යුනිට් එකකදී ඉගෙනගෙන තියෙනවා. direct speech, indirect speech. දැන් මේ indirect කියන එකේ අනිත් එක අනිවාර්යයෙන්ම direct වෙන්න ඕනේ. එතකොට මොකද්ද මේ දෙකේ වෙනස? ඒ වගේම මේ direct speech එකෙන් indirect speech එකට හරවනකොට convert කරනකොට මොනවද මතක තියාගන්න ඕනේ කියලා පුතාලා ආපහු සැරයක් මතක් කරගන්න ඕනේ. The students described their future plans. ළමයි තමුන් ඉස්සරහට කරන්න ඉන්නේ මොකද්ද කියලා විස්තර කරාලු. ඒක තව කෙනෙක් දැන් කියනවා Rasuni said, I like to work hard, I will become a successful scientist කියලා. ඒ අදහස රසුනි කිව්වේ කොහොමද? I like to work hard. මම මහන්සි වෙලා වැඩ කරන්න කැමති. එතකොට මම කවුරු වෙන්නද කැමති? Successful scientist. මම අනිවාර්යයෙන්ම I will become කියනකොට බොහොම විශ්වාසයෙන් කියනවා මම සාර්ථක විද්‍යාඥයෙක් වෙනවා කියලා. දැන් මේ future plans කතා කරපු විදිය inverted commas ඇතුලේ දීලා තියෙනකොට රසුනි කියපු විදිහටම අපි කියනවා ඒකට direct speech කියලා. You can report this direct statement in the following manner. අපි කොහොමද මේක report කරන්න කෙනෙක්ට? අන්න එතනින් තමයි මේ reported speech කියන නම ආවේ. තව කෙනෙක් කියපු දෙයක් අපි කියනකොට පස්සේ වෙලාවක අතීතයේ කියපු දෙයක් පස්සේ වෙලාවක කියනකොට කොහොමද කියන්නේ කියන එක. In the following manner කියන්නේ මේ විදිහට පුළුවන්. Note the change of the present tense verbs into past. අන්න change එකක් ගැන කියනවා.
Like, liked, will, would. This is the answer. Ranumi said that she liked. මෙතන like එක මොකක්ද උනේ? Liked උනා. I කියන එක මොකක්ද උනේ? She උනා. මොකද අපි කියනකොට රසුනි තමයි කිව්වේ. I කියලා අපිට තියන්න බෑ. රසුනි කිව්ව දෙයට. To work hard එතන වෙනස් වීමක් නෑ. ඒ වගේම අපිට පේනවා මේ will කියන එක would බවට හැරිලා තියෙනවා කියලා. එතකොට මෙතන අපි changes 3ක් දැක්කා. pronoun එක, tense එක, like එක, liked උනා. ඒ වගේම අපි දැක්කා මෙතන will එක would උන හැටිත්. Now before we go on to our activities, let's revise something which you have to remember. 4 essential things to remember. මොනවා ගැනද මේ දේවල් 4 මතක තියාගන්න ඕනේ? indirect speech එකට එහෙම නැත්නම් reported speech එකට කොහොමද direct speech එකෙන් වාක්‍යයක් හරවන්නේ කියන තැනදී. The use of the tenses. අපි tense එක මාරු වෙනවා කියලා මතක තියාගන්න ඕනේ. The change of the pronouns. අපි දන්නවනේ I, we, he, she, it, you, we, they කියන pronouns වෙනස් වෙනවා අපි report කරනකොට. The change of time expressions මෙතන තිබුණේ නැහැ. හැබැයි අපිට ඒක මතක තියාගන්න ඕනේ. ඒක එන්න පුළුවන් නිසා. ඒ කියන්නේ අපි yesterday කියලා කිව්වනම් direct speech utterance එකක ඒක the day before කියලා වෙනස් වෙනවා indirect speech එකේදී. ඒ වගේම tomorrow කියලා කිව්වනම් I will come to see you tomorrow කියලා අපි කිව්වනම් tomorrow කියන එක අපි reported speech නැත්නම් indirect speech එකෙන් ලියනකොට the day after වෙනවා. අන්න ඒ වගේ වෙනස්කම් වෙන බවත් මතක තියාගන්න ඕනේ පුතාලා. time expression එකක් තිබුණොත්. The change of demonstrative pronouns අපි දන්නවා this කියලා තිබුණොත් that වෙනවා. these කියලා තිබුණොත් those වෙනවා. අන්න ඒ වගේ වෙනස්කමුත් වෙනවා. තව පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් මේ ටික මතක තියාගන්න ඕනේ. Now we have a writing activity as activity 3. With what we have learned, we have to do these activities. Now write the following in reported. They have given you both names here or indirect speech. And 2 more sentences on your own. දැන් අලුත් වාක්‍ය දෙකකුත් එකතු කරන්න ඕනේ මේ දීලා තියෙන එකට. What did Ganesh say? I want to be a professor and I will never give up my idea. ගණේෂ්ට බොහොම ඉහළ බලාපොරොත්තුවක් තියෙනවා. කවදා හරි මහාචාර්යවරයෙක් ප්‍රොෆෙසර් කෙනෙක් වෙන්න උගාක් ඉගෙන ගන්න ඕනේ. අපි දන්නවා ආචාර්ය උපාධිය ડોක්ටරේට් එකක් දක්වා ඉගෙන ගන්න උගක්ම හොඳ ඉහළ බලාපොරොත්තුවක් තියෙන කෙනෙක්. දැන් ගණේෂ් කියපු දේ අපි කොහොමද reported speech එකෙන් ලියන්නේ? මෙතන තියෙනවා ඒකට example එකක්. I want to become a teacher කියලා කිව්වහම අපි දන්නවා ඒක reported speech එකට යනකොට he said that he wanted to become a teacher කියලා මාරුණා. I එක he උනා. want එක wanted උනා. එහෙනම් අපි මේකත් ඒ විදිහට ලියමු. Ganesh said that he wanted to be a professor and I will becomes he would. He would never give up. Again we have
a possessive adjective. My. So these are the places we need to change. He wanted to be a professor and he would never give up. His idea. His idea. What did Sazi say? Sazi said, that she, I hope, becomes. So these are the changes she hoped to become. She hoped become an owner of a large company. She also has very high expectations. ඉතා විශාල ආයතනයක අයිතිකාරයෙක් වෙන්න කැමතියි කියනවා. How are we going to write it? To become. ඒ හරිය වෙනස් වෙන්නේ. අපි දන්නවා පැහැදිලිව කොයි තැන්ද වෙනස් වෙන්න ඕනේ කියලා. Become an owner of a large company and කියන තැනට වෙනකම්ම ලියන්න පුළුවන් වෙනසක් නැතුව and she knew she could. එතන කීපයක් තේරුම් වචන වෙනස් වෙනවා tense එකෙන්. She knew she could. pronoun එකෙනුත් වෙනස් වෙනවා. She knew she could. Now, if we write another two examples, let's say she tells something like this. I will serve my country. And also we'll write another one. Now these are the direct speech utterances which we are going to change into reported speech. I wish to study abroad. මම පිට රටක ඉගෙන ගන්න කැමති. Wish. And let's change it into indirect speech. She said that she would serve her country and then you can write for this. She said that she wished to study abroad. And now we have activity 4, which is a speaking activity. පුතාලට මේ පින්තූර දැක්කම මීට කලින් දැකලා තියෙනව නේද කියලා මතක් වෙන්න පුළුවන්.
ඒ වගේම බොහොම ආදර්ශමත් චරිත කියලාත් මතක් වෙන්න පුළුවන්. දැන් අපි බලමු මොකද්ද මේ ගැන අපිට කරන්න තියෙන්නේ කියලා. You remember the topic of this lesson? අපි කතා කරේ මේ lesson එකේ success. එහෙම නැත්නම් සාර්ථකත්වය ගැන. දැන් ඒකට අදාළව තමයි ඊළඟට මේ activity එක අපි කරන්න යන්නේ. Can you tell something about these people? The name is given. Nick Vujicic. දැන් අපි විස්තර කරන්න කලින් මේ පින්තූර දැක්කම පේනවා ඊ타මත්ම ධෛර්යවත් කෙනෙක් කියලා. මොකද අපිට පේනවා අත්පා නැහැ. අත්පා නැති වුණාට අපිට පේනවා ඊටා සාර්ථකත්වයට පත් වුණ කෙනෙක් කියලා. ඊළඟ පින්තූරෙත් ඒ වගේ. ජෙසිකා කොක්ස්. ඒත් අපිට පේනවා අත් දෙකම නැහැ. ඒ වුණාට මේ පින්තූර වලින් අපි දන්නවා ඒත් ඊ타මත්ම සාර්ථකත්වයට පත්වෙච්ච කෙනෙක් බව. දැන් පුතාලා මේගොල්ලෝ ගැන අහලා තියෙනවද? ඒ අහලා නැතත් කමන්නේ අපි විස්තර ටිකක් බලමු. What do we have to do first? Fifth activity is to collect some information about these personalities using the internet, newspapers, magazines and make a presentation about them. දැන් පුතාලට activity එකක් කරන්න තියෙනවා. මෙන්න මේ දේවල් හොයලා name, country, physical challenge. ශාරීරිකව මොකද්ද තියෙන අභියෝගය? අපහසුතාවය. අපි දන්නවා අපි differently abled කියලා කොටසක් ගැන මේ ලෝකේ කතා කරනවා. වෙනස් විදියකට තමයි ඒගොල්ලන්ගේ ශක්තියින් තියෙන්නේ, abilities තියෙන්නේ. එතකොට මේගොල්ලන්ගේ අපි බලනවා මේ අභියෝගات එක්ක මොන වගේ හැකියාවන්ද වර්ධනය කරගෙන තියෙන්නේ කියලා. කරිය මොන වගේ වෘත්තියකද නිරත වෙන්නේ කියලා. දැන් අපිට පින්තූරේ දැක්කම නම් හිතනවා වෘත්තියක් කරන්න තියා සාමාන්‍යයෙන් ජීවත් වෙන්නවත් ධෛර්යයක් ලැබෙන්නේ කොහොමද කියලා මේ වගේ ශාරීරික අභියෝගයක් තියෙනකොට. නමුත් අපි දන්නවා ඒගොල්ලන් ඒ අභියෝග මැඩගෙන වෘත්තියක එකක නෙවෙයි වෘත්තීන් කිහිපයක නිරත වෙන බව. How he or she became successful. කොහොමද මේ අය සාර්ථකත්වයට පත් වුනේ කියලාත් අපිට හොයන්න තියෙනවා. දැන් දුවල පුතාලට හොයන්න හුඟක් දේවල් තියෙනවා. මේ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් තරම් මේ ගැන රිසර්ච් කරලා තමයි අපි මේ වගේ ඇක්ටිවිටි එකක් කරන්න ඕනේ. අපි එක්සැම්පල්ස් කීපයක් බලලා ඉමු. Nick Vujicic. International motivational speaker Nick Vujicic was born in Melbourne, Australia in 1982. එතකොට ඔස්ට්‍රේලියාවල මෙල්බර්න් නගරේ තමයි 1982 නික් ව්යුජිසික් උපත ලබන්නේ. හැබැයි මේ වෙනකොට යා ඉන්ටර්නැෂනල් මොටිවේෂනල් ස්පීකර් කෙනෙක්. අන්තර්ජාතිකව කතා කරන කෙනෙක්, ස්පීචස් දෙන කෙනෙක්, මිනිසුන්ව මොටිවේට් කරන්න, උනන්දු කරන්න. Nick does not have arms and legs. අපි එක පින්තූරෙන් දැක්කා. Another person who does not have limbs at birth may live with anger and disappointment. But Nick is the opposite. ඒ කියන්නේ මොකද්ද? වෙනත් කෙනෙක් මේ වගේ අත්පා නැතුව ඉපදුනා නම් තරහෙන් සහ බලාපොරොත්තු කඩ වෙලා ජීවත් වෙයි. හැබැයි Nick ඊට විරුද්ධ කෙනෙක්. ඒ අභියෝගය ජයගත්ත කෙනෙක්. Opposite. While growing up, Nick struggled mentally, emotionally and physically. තමුන් ළමයෙක් සිට වැඩිහිටියෙක් දක්වා වැඩිවියට පත්වීමේදී මෙන්න මේ වගේ ස්ට්‍රගල්ස් තිබුණා. mentally, emotionally, physically. මොකද ශාරීරිකව නම් අපිට පේනවා ඔහුගේ ජීවිතය ඉතාමත්ම අභියෝගාත්මකයි කියලා. ඒ වගේම ඒ වගේ ශාරීරික දුබලතාවයක් තියෙනකොට අනිවාර්යයෙන් මෙතන මානසික පීඩනයක් තියෙනවා. චිත්ත වේග පාලනය කරගන්න බැරි කමකුත් තියෙනවා කියලා අපිට පේනවා. හැබැයි නික් ඒ කිසිම දෙයකින් වැටුනේ නැහැ. He was bullied at school too. පාසලේදීත් ළමයි විහිළුවට ලක් කළා නික්ව. But he was able to face challenges in life and become positive. අන්න ඒක තමයි ඉතා වටිනාම දේ. මේ අභියෝග වලට මුහුණ දීලා හරිම ධනාත්මක විදියට, පොසිටිව් විදියට
හිතන්න නික්ට පුළුවන් වුණා. He became a motivational speaker because he can deliver speeches interestingly and optimistically. දැන් පුතාලට මේ optimistically කියන වචනේ මීට කලින් ආවා. අමාරුයි කියලා හිතන්න බෑ. optimistic, pessimistic අවස්ථා කිහිපයකදීම අපි මේ වචන දෙක පාවිච්චි කරා. සර්ව සුභවාදී, සර්ව අසුභවාදී. optimistically කියන්නේ බොහොම සුභවාදීව. එතකොට කොහොමද මේ නික් interesting and optimistic විදියට speeches දෙන්නේ? අන්න ඒ නිසා තමයි internationally recognized motivational speaker කෙනෙක් බවට පත් වුනේ. තමුන්ගේ තියෙන මේ සුභවාදී විදියට, ඉතාමත් ආකර්ශනීය විදියට අහන් ඉන්න අයට ආසා හිතෙන විදියට කතා කරන්න තියෙන හැකියාව නිසා ජාත්‍යන්තරව ඔහු ප්‍රසිද්ධියට පත් වුණා. ඒ විතරක් නෙවෙයි. Nick loves to paint, swim, skydive and surf. අදහ ගන්නවත් බෑ. අත්පා දෙකම නැතුවත් ඔහු පේන්ට් කරන්න කැමති, පිහිනන්න කැමති, සර්ෆිං, ස්කයිඩයිවිං වගේ ත්‍රාසජනක ක්‍රීඩා, ඇඩ්වෙන්චරස් ස්පෝර්ට්ස් කරන්නත් කැමති කරනවත්. He has also published his memoir, Love Without Limits, which is an international bestseller. ඒ විතරක් නෙමෙයි. පොතකුත් ලියලා තියෙනවා. තමුන්ගේ මෙමුවා එකක්. ඒ කියන්නේ දැන් අපි ඔටෝබයෝග්‍රැෆි එකක් කියලා කිව්වේ හෙලන් කෙලර්ගේ ස්වයං චරිතාපදානයක්. මෙමුවා එකක් කියන්නේ අපි සම්පූර්ණ ජීවිත කතාව කියන එක නෙවෙයි. තමුන්ගේ ජීවිතයේ අර ඉමෝෂනල් දෙයක්, ඊ타මත්ම හැඟීම්බර අවස්ථා අරගෙන ඒ සම්බන්ධයෙන් විශේෂයෙන් කතාවක් ලියන එක සත්‍ය සිදුවීම්. හැබැයි මුළු ජීවිතය ගැනම නෙවෙයි, තෝරාගත් එක් සිදුවීම් පෙළක් ගැන කියන පොතක් තමයි මෙම්වා එකක් කියන්නේ. පොතකුත් ලියලා ඒක ඉන්ටර්නැෂනල් බෙස්ට්සෙලර් කියන්නේ අන්තර්ජාතිකව ඉතාමත්ම විශාල වශයෙන් අලෙවි වෙච්ච පොතක් බවටත් පත් වුණා. We have another person like that. Jessica Cox, a real life superwoman. Jessica was born in February 1983 in Vista, Arizona. Her parents' hearts were broken when they first saw their baby's body. ඒ කියන්නේ මොකද්ද? දෙමව්පියෝ ඉතාමත්ම දුකටපත් වුණා. heartbroken. ඉතාමත්ම ශෝකයටපත් වුණා මේ දරුවාගේ ඇඟ දැකලා. මොකද හේතුව? Due to a rare birth defect, Jessica was born without upper limbs. ඒ කියන්නේ මේ උපතේදී ඇතිවෙන ආබාධයක් නිසා මේ Jessica Cox ඉපදුනේ තමුන්ගේ අත් දෙක නැතුව. But somehow they overcame challenges as a family. පවුලක් හැටියට මේ අභියෝග ජයගත්තා. Jessica grew up courageously. එයා ඊටම ධෛර්යවත් විදියට තමයි ළමයිගේ ඉඳන් වැඩිහිටියෙක් බවට පත් වුනේ. She never gave up. කවදාවත් අතහැරියේ නැහැ. Overcame challenges and never gave up. She did not let her birth defect limit her abilities. ඒ කියන්නේ තමුන්ගේ හැකියාවන් සීමා කරන්න ඉඩ දුන්නේ තමුන්ගේ උපතේ ඇති වුණ ආබාධයට. ඒකට වඩා ඒක පරයමින් ඊට එහාට ගියා කියන එක තමයි කියන්නේ. After a challenging journey, බොහොම අභියෝගාත්මක ගමනකට පසුව, today Jessica is a motivational speaker, writer and philanthropist. පේනව නේද? එයත් එක දෙයක් නෙමෙයි කරන්නේ. අර වගේම අන් අයව උනන්දු කරවන කතා කරන කෙනෙක්, motivational speaker කෙනෙක්. ඒ වගේම කතුවරයක් වගේම philanthropist කෙනෙක්. තමුන්ගේ ධනය පරිත්‍යාග කරන කෙනෙක්. Besides, she is a pilot. ඒක නම් අදහ ගන්නම බෑ නේද? ගුවන් නියමුවරියක් විදියටත් සුදුසුකම් ලැබලා තිනවා. ඒ වගේම තවත් අදහ ගන්න බැරි දෙයක් තියෙනවා. 3rd degree black belt martial artist. සටන් කලාව, ආත්මාරක්ෂක සටන් කලාවකුත් හදාරලා විතරක් නෙමෙයි, ඒකේ අර black belt කියන ඊටම උසස් තත්වයක් දක්වා ගිය කෙනෙක්. cyclist, පාපැදිත් පදිනවා. ඒ වගේම high level athlete කෙනෙක්, ක්‍රීඩිකාවක්. She became the first armless person ever to obtain a pilot's license.
A word to obtain. Pilot's license. ගුවන් නියමු සහතිකයක් අපි දන්නවා driver's license එකක් වගේ අපිට බලපත්‍රයක් ලබා ගන්න ඕනේ ගුවන් නියමුවෙක් හැටියට යම්කිසි සුදුසුකම් ප්‍රමාණයක් flying hours ඒ වගේ ගොඩාක් දේවල් පරිපූර්ණව තියෙන්න ඕනේ මේ බලපත්‍රය ලබා ගන්න. First ever person මේ pilot's license කියන එක ලබාගත්තු පළවෙනි දෑත් නැති පුද්ගලයා බවට පත් වුණා. She also completed her first solo flight. තමුන් තනිවම ගුවන් යානයක් පදවලත් ඒක ඔප්පු කරලා පෙන්වුවා තමුන්ට කරන්න පුළුවන් කියලා. She is a tireless worker who has a drive for achieving goals. අපි success එක ගැන කතා කරනකොට අවශ්‍යම දෙයක්. Tireless worker මහන්සි බලන්නේ නැතුව වැඩ කරගෙන යන කෙනෙක්. Achieving goals. Cox is an absolute inspiration for the entire world. ඒ කියන්නේ inspiration එකක් කියන්නේ මොකද්ද? අපි යමක් දැකලා ඒ ගැන උනන්දු වෙනවා නම් යමකින් අපි ඊටාම ප්‍රබෝධමත් වෙලා අපිව පෙළඹෙනවා නම් ඒකට අපි කියනවා inspiration එකක් කියලා. So she is an absolute inspiration. ඊටාමත්ම විශිෂ්ට අනිත් අයව උනන්දු කරවන පොළඹවන සාධකයක් තමයි මේ චරිතය. For the entire world. මුළු ලෝකෙටම. දැන් දුවලා පුතාලා ඊටාමත්ම වැදගත් කතා දෙකක් විස්තර දෙකක් අපි සාකච්ඡා කරා. තවත් මේ ගැන විස්තර හොයලා හුඟක් හොඳ ප්‍රසන්ටේෂන් එකක් කරන්න පුළුවන්. Activity 6 is once again a reading and speaking activity. The teacher asked the students of the grade 10 class to read on successful persons and write an essay on the person who inspired me most. ඒ කියන්නේ මොකන්ද? මාව වඩාත්ම උනන්දු කරවපු, පොළඹවපු, ඒ වගේම ප්‍රබෝධමත් කරවපු පුද්ගලයා කවුද කියන එක ගැන ළමයින්ට ලියන්න කිව්වා. Two friends talk about a newspaper article they have read on a famous person. Role play the dialogue. We have Rasuni and Yoga talking about a newspaper article about a famous person. ප්‍රසිද්ධ පුද්ගලයෙක් ගැන පුවත්පත් ලිපියක් සම්බන්ධයෙන් තමයි මේ දෙන්න කතා කරන්නේ. දැන් බලමු අපි මොනවද කතා කරන්නේ? ඒ වගේම අපි මේ conversation එකක් ලියනකොට ඇත්තටම කතා කරනකොට මොන වගේ දේවල්ද මෙතනින් අපිට ගන්න පුළුවන්? ඒ දෙකම. Rasuni is asking Yoga when she meets, "Hi Yoga, what's up?" අපි what's up කියලා අර casual විදියට කතා කරනකොට අහනවා මොකද්ද දැන් මේ වෙනකොට තත්ත්වය? What's up? Yoga says, "Well," අපි එකපාරටම උත්තරයක් දෙන්නේ නැතුව පොඩි විවේකයක් ගන්නවා වගේ නිකන් කතාවේදී අර පොඩි නැවතීමක් ගන්නවා කියන එක තමයි මේ well කියන එකෙන් කරන්නේ. එකපාරටම අර ප්‍රශ්නකදී උත්තරයක් දෙනවා වගේ විභාගයකදී දෙන්නේ නැතුව well, I read the newspaper as usual. මම සාමාන්‍ය විදියට පුවත්පත කියෙව්වා. Rasuni says, "Have you found anything interesting to write our essay?" මොනවා හරි වාට හම්බ වෙලා තියෙනවද? ආස හිතෙන්න බොහොම ලස්සන කරුණු හම්බ වුණාද අපේ රචනාව ලියන්න? Yoga says, "Of course." ඇත්ත වශයෙන්ම කියලා කියනවා of course කියලා. An article on a famous artist. බොහොම ජනප්‍රිය කලාකරුවෙක් ගැන ලිපියක් හම්බුණා. රසුනිට ඉතාම පුදුමයක් දැනෙනවා. කොහොමද රසුනි මේ පුදුමය ප්‍රකාශ කරන්නේ මේ ඩයලොග් එක ඇතුලේ? My word, I think you have read the same article that inspired me. මම හිතන්නේ you have read. ඔයත් කියවලා තියෙන්නේ the same article. මම කියවපු ලිපියමයි මාව inspire වෙච්ච, මාව ප්‍රබෝධමත් කරපු, පොළඹවපු ආටිකල් එක ගැනම නේද ඔයත් කියන්නේ. මෙන්න පුදුමය ප්‍රකාශ කරපු විදිය. My word, and you have an exclamation mark again. Here too you have an exclamation mark. What do you mean? මොකක්ද ඔයා ඒ කියන්නේ? ඒක තමයි what do you mean කියන එකෙන් අහන්නේ.
Rasuni says, okay, can I guess what you read? මට අනුමාන කරන්න පුළුවන්ද ඔයා කියවපු එක? Sure, go on guessing. Sure කියන්නේ තර of course වගේම අපි කියපු දේ හරියටම අනුමත කළා. ඔව් එහෙනම් ඒක කරන්න කියනවා. I bet you can't tell me. I bet you can't tell me. අර අපි කියන්නේ කතා කරනකොට මං ඔට්ටුවක් අල්ලනවා. ඔට්ටු ඔයාට කියන්න බැරුවට කියලා. අන්න ඒ වගේ එකක් තමයි මේ I bet you can't tell me කියලා කියන්නේ. ඔයාට නම් කියන්න බෑ. මට හොඳටම විශ්වාසයි. Why not? ඇයි නැත්තේ? Why not? It's about Charlie Chaplin. Am I correct? ඒ Charlie Chaplin ගැන නේද? මම හරිද? කියලා අහනවා. Yoga says, wow! එයා හරිම පුදුමයටපත් වෙනවා ඒ ගැන. මොකද එයා කියවලා තියෙනෙත් ඒකම තමයි. Well done! How did you guess it? Well done කියලා කියන ඔබ හරි. ඔබ දුන්න උත්තරේ හරි. බොහොම හොඳයි. Well done. හැබැයි කොහොමද ඒක guess කරේ? Did you read it too? ඔයත් ඒක කියවුවද? Rasuni says, yes, it said that he started his career at a very early age. ඒකේ තිබුණා එයාගේ වෘත්තිය පටන් ගත්තේ ඉතාමත්ම අඩු වයසකදී කියලා. Yes. Then Rasuni asks, do you have the paper with you? Paper එක මේ වෙනකොට ඔයා ළඟ තියෙනවද? Yoga says, yes, and you know what I did. ඔයා දන්නවද මම මොකද්ද කරේ කියලා? Rasuni, what did you do? මොකක්ද කරේ? Yoga says, I went to the library and borrowed his autobiography. මම library එකට ගිහිල්ලා borrow කරගත්තා autobiography එක. ස්වයං චරිතාපදානය. Rasuni says, oh great. එයාගේ කොයි තරම් ඒ ගැන ආස හිතුණාද පුදුමයටපත් වුණාද කියලා වගේ අදහස් වල සමමිශ්‍රණයක් තමයි මේ oh great කියන්නේ. හරිම හොඳයි, බොහොම හොඳයි. කොච්චර හොඳද කියන අදහස. Now you can write about him. Then ඔයාට එයා ගැන ලියන්න පුළුවන්. We will get together and write. අපි එකතු වෙලා ලියමු කියලා කියනවා. Now we will look at the questions. Discuss the answers to the following. Name the two friends. That's a very direct question. We have Yoga and Rasuni. You just have to write that. Second question. Do you think that the two friends are interested in something? Why? And let's look at the first part of the dialogue where we saw that answer. අපි මෙන්න මෙතන තමයි දැක්කේ එකට උත්තරේ. Have you found anything interesting to write our essay? ඒගොල්ලන් රචනාවක් ලියන්න කරුණු හොයමින් තමයි ඉන්නේ. ඒක තමයි මේ ඒ ගැන කැමැත්තෙන් ඉන්නේ. Yes, ඒගොල්ලන් ආසාවෙන් කැමැත්තෙන් ඉන්නවා කියන එක නෙමේ yes කියන්නේ මේකට උත්තරේ. ඊළඟට ලියනවා they are interested in finding information why කියන එකටත් අපිට උත්තරේ දෙන්න අවශ්‍ය නිසා අපි ලියනවා because they have to write an essay. Then we have, what is the name of the famous person mentioned in the dialogue? අපි දැක්කා ඉතා ජනප්‍රිය පුද්ගලයෙක් ගැන මේ ඩයලොග් එකේ මෙන්ෂන් වෙලා තියෙනවා. ඒ තමයි චාලි චැප්ලින්. Do you think that the person mentioned in the dialogue
is a successful person. එතනත් ආපහු why කියලාත් තියෙනවා. ඔබ හිතනවද ඒ පුද්ගලයා සාර්ථක කෙනෙක් කියලා? එහෙනම් ඒකට හේතුව මොකක්ද? ඔටෝබයෝග්‍රැෆි එකක් ලියන්නේ නැහැ සාර්ථක පුද්ගලයෙක් නෙවෙයි නම්. ඒකත් අපිට හේතුවක් හැටියට ප්‍රධාන වශයෙන් ගන්න පුළුවන්. මෙතන තියෙන්නේ he started his career at a very early age කියලා. එතකොට ඒක අපිට උත්තරේට සම්බන්ධ කරන්න අමාරුයි. මොකද career එක පටන් ගත්තට අවසානයේ මොකක්ද උනේ කියලා එතන නැහැ. හැබැයි ඔටෝබයෝග්‍රැෆි එකක් ලියලා තියෙන නිසා අනිවාර්යයෙන්ම අපිට ඒ උත්තරේ එතෙන්ට ගන්න පුළුවන්. Yes. I think that the person mentioned in the dialogue බලන්න අපි full answer එක ලියනකොට මේ ප්‍රශ්නෙින්ම තමයි උත්තරේ හදාගන්නේ. Is a successful person because he has written an autobiography. A successful person because he has written an autobiography. Then the fifth question, do you think that it is necessary to live in an urban area, big town, big city to succeed? Give reasons. දැන් එතන do you think කියලා තියෙන්නේ. අපි හිතන විදිය මෙතන ලියන්න ඕනේ urban area එකක ඉන්න ඕනේද? ලොකු town එකක ඉන්න ඕනේද? මොනවා වෙන්නද? සාර්ථක වෙන්න. ඒක ඇයි එහෙම කියන්නේ කියලා reasons කියන්නත් ඕනේ. ඒක අපිට ලියන්න පුළුවන්. No, I don't think, I do not think that it is necessary to live in a big town to be successful because there are many people who were born in rural areas rural or underprivileged areas and became successful later in life. And now can you remember the essay topic the teacher asked the students to write? The person who inspired me most.
And now we have a sample essay here. අපිව වැඩියෙන්ම ඉන්ස්පයර් කරපු චරිතය මොකක්ද? දැන් දුවලා පුතාලා තමුන් කැමති කෙනෙක් ගැන මේ වෙලාවේ මතක් කරගන්න. කවුරු ගැනද මම ලියන්නේ මෙහෙම අවස්ථාවකදී කියලා. මෙතන එක උදාහරණයක් තියෙනවා. අපි essay එකක් ලියනකොට ඉස්සෙල්ලම introduction එකක් ලියලා ඒ වගේම body of the essay ඒ කියන්නේ essay එකේ ප්‍රධාන කොටස සාමාන්‍යයෙන් කොටස් දෙකකට ඒ කියන්නේ paragraphs දෙකකට බෙදලා ඒ වගේම conclusion එකක් ලියලා ඉවර කරන්න හැටි බලමු එක උදාහරණයක් අරගෙන. මෙතන තියෙන්නේ ඇත්ලීට් කෙනෙක් ගැන ක්‍රීඩා කරන කෙනෙක් ගැන අපේ රටේ ශ්‍රේෂ්ඨ ක්‍රීඩිකාවක් රෝල් මොඩල් එකක් කියලා සලකලා ඒ ගැන ලියන රචනාවක්. දැන් පුතාලා කැමති කෙනෙක් හිතාගන්න ගැළපෙන කෙනෙක් තමන් කරන දේවල් වලට ඒ කෙනාව දාලා මේ විදිය essay එකක් ලියන්න. In my opinion, everyone needs to be inspired by a role model. දැන් තමුන්ගේ අදහස ප්‍රකාශ කරන්න පුළුවන් තමුන්ගේ රචනාව තුළින් මගේ මතය හැටියට in my opinion everyone needs to be inspired by a role model කියන්නේ හැම කෙනාම ඉතාමත්ම විශිෂ්ට පුද්ගලයෙක් දිහා බලලා උනන්දුව ඇති කරගන්න ඕනේ කියලා. රෝල් මොඩල් එකක් දිහා බලලා. ආදර්ශමත් චරිතයක් දිහා බලලා. It helps you to achieve life goals and become successful. එහෙම කෙනෙක් ඉන්නකොට අපිට පුළුවන් ජීවිතය අරමුණු කරා යන්නත් සාර්ථක වෙන්නත්. Role models are those who possess influential qualities. ඒ කියන්නේ මොකද්ද? Role models කියන්නේ ඉතාමත්ම අනිත් අයට හොඳට අර බලපෑම් කරන්න පුළුවන් ගතිගුණ තියෙන possess කියන්නේ තමුන් ළඟ තියෙන ඒ වගේ ගතිගුණ තියෙන අයටයි මේ role model කෙනෙක් කියන්නේ කියලා කියනවා. They are people who others try to look up to. Look up to කියන්නේ අපි කෙනෙක් දිහා බලලා හැදෙන්න වෙනස් වෙන්න ඒ වගේ වෙන්න හිතනවා නම් අපි කියනවා අපි look up කරනවා කියලා කෙනෙක් ගැන. Many famous and reputed persons have become inspirational to different people. දැන් එක එක විදිහ අය තමයි එක එක අයට inspirational characters වෙන්නේ. දැන් අපි තාමෙන් introduction එකේනේ. එතකොට අපි සාමාන්‍යයෙන් මේ inspire වෙන්නේ කොහොමද කියන එක ගැන තමයි කොයි වගේ අයගෙන්ද කියන එක තමයි ලියන්නේ. Who can fail to be inspired by Martin Luther King and Nelson Mandela? දැන් ඒ වගේ ලෝකේ තාමත්ම සුවිශේෂී ප්‍රසිද්ධ චරිතවල නම් ලියලා අපි අහනවා මේ වගේ අයගෙන් ඉන්ස්පයර් වෙන්නේ නැතුව ඉන්න පුළුවන් කාටද කියලා අපි ඉන්ට්‍රොඩක්ෂන් එක ඉවර කළා. දැන් මම ඉන්ස්පයර් වුණේ කාගෙන්ද කියන එකට යනවා ෆස්ට් පැරග්‍රාෆ් එකේ. Since I am an athlete, මම ක්‍රීඩිකාවක් නිසා I consider a renowned athlete as my role model. මම මගේ රෝල් මොඩල් එක කියලා සලකන්නේ බොහොම ශ්‍රේෂ්ඨ ප්‍රසිද්ධියට පත්වෙච්ච ඇත්ලීට් කෙනෙක්. There are many good athletes that display an incredible amount of perseverance. හුඟක් ක්‍රීඩිකාවෝ ඉන්නවා ඉතාමත්ම විශාල ප්‍රමාණයක කැපවීමක් තියෙන ජයග්‍රහණය කරා කැපවීමෙන් යන perseverance එකකින් වැඩ කරන අය හුඟක් ඉන්නවා. Out of them, my role model is none other than our Olympic silver medalist Susantika Jayasinghe. ඒ හැමෝගෙම මම කැමතිම ඔලිම්පික් රිදී පදක්කමක් දිනපු සුසන්තිකා ජයසිංහ කියන ක්‍රීඩිකාවට. She has proved that one can become a professional and successful athlete. වෘත්තීය මට්ටමේ සහ සාර්ථක ක්‍රීඩකයෙක් වෙන්න පුළුවන් කියලා ප්‍රූව් කරලා තියෙනවා. මොකද්ද? ඔප්පු කරලා තියෙනවා. Without having a smooth beginning. ඊටම සුමට ආරම්භයක් නැතුව අර හැමදේම ළඟට තියලා බොහොම පහසුකම් ඇතුව කරන ආරම්භයක් නැතුව දුර ගමනක් යන්න පුළුවන් කියලා ඔප්පු කරලා පෙන්නනවා. I too study in a school which does not have many facilities for sports. දැන් රචනාව ලියන ළමයාත් කියනවා මමත් ඉගෙන ගන්නේ ක්‍රීඩාවලට හුඟක් පහසුකම් තියෙන ඉස්කෝලේක නෙවෙයි. එතකොට තමන්ගේ රෝල් මොඩල් එකට තමුන් කැමතියි ඒ ගැන තමුන් විශ්වාසයෙන් බලන්නේයි කියන එක ඔප්පු කරන්න තමයි ඒක ලියන්නේ. දැන් ස්පෝර්ට්ස් ෆැසිලිටිස්
තියෙන පාසල් එක කෙනෙක්ට උනත් මේක කියන්න පුළුවන්. මොකද ෆැසිලිටිස් තිබුණා කියලාම පහසුකම් තිබුණා කියලාම තමුන්ට ජයග්‍රහණය කරා යන්න බෑනේ. කැපවීම කියන එක අවශ්‍යයිනේ. එතකොට මේ වාක්‍ය නැතුව වුණත් මේ සෙන්ටන්ස් එක එහෙම නැත්නම් මේ රචනාවේ මේ සෙන්ටන්සස් ටික අදාළ කරගන්න පුළුවන්. පහසුකම් තිබුණත් කැපවීම කියන ආදර්ශය අපිට ගන්න පුළුවන් මේ චරිතයෙන් නිසා. But with the support of my teachers and parents, I am trying hard to follow the path to success. දැන් මේ පහසුකම් අඩු වුණාට ක්‍රීඩාවට මම උත්සාහ කරනවා කියලා කියනවා to follow the path to success. සාර්ථකත්වයේ කරා යන ඒ පාර යන්න ඒ මාර්ගේ යන්න මම උත්සාහ කරනවා. උදව්වෙන් ටීචර්ස් ලගේ, parents ලගේ. The second paragraph. The most attractive quality I see in my role model is that she never gave up when there were obstacles. දැන් අපි ඉස්සෙල්ලා මොකද්ද first paragraph එකේ body of the essay first paragraph කිව්වේ since I am an athlete කියලා අපි පැහැදිලි කරා ඇයි අපි සුසන්තිකා ජයසිංහ කියන ක්‍රීඩිකාව අපේ රෝල් මොඩල් හැටියට අපි තෝරගත්තේ මොකද කියලා හේතු ටික. ඊළඟට විශේෂයෙන් තවත් attractive qualities වගේ ඒ ගැන වැඩිදුර විස්තර තමයි මොන වගේ දේවල්ද මම වැඩියෙන්ම ආදර්ශයට ගන්න කියන එක තමයි මේ essay එකේ body එකේ second paragraph එකට එන්නේ. The most attractive quality I see in my role model is that she never gave up when there were obstacles. කිසිම වෙලාවක gave up කියන්නේ මොකද්ද? අතහැරියේ නෑ, පසුබට උනේ නෑ. when there were obstacles කියන්නේ බාධක තිබුණ අවස්ථාවල. I have read articles about her and listened to her inspirational speeches. මම මොනවද කියවලා තියෙන්නේ? articles ඒ වගේම inspirational speeches කියන්නේ හුඟක් අපිව උනන්දු කරන විදිහ කතා අහලා තිනවා. අන්න ඒවෙන් තමයි මම දැනගත්තේ. thus කියලා තියෙන්නේ ඒකයි. thus I got to know that she did not have even basic equipment needed for training. පුහුණුවීම් වලට අවශ්‍ය ඉතාමත්ම මූලික basic equipment මූලික උපකරණවත් ඒ පහසුකම් තිබුණේ නෑ කියන එක දැනගත්තා when she was a child. ළමෙක් හැටියට ඉන්න කාලේ. As many of us do. අපි හුඟක් අය මොනවද කරන්නේ? She never complained about not having a comfortable road towards fulfilling her dreams, but kept on practicing hard instead. දැන් දුවල පුතාලට එක දිග වාක්‍යයක් වගේ පෙනුනට මේ but කියන එකට දෙපැත්ත තියෙන ටික වෙනම තේරුම් ගත්තොත් පේනවා අර අපි හුඟක් අය කරන විදියට කම්ප්ලේන් කර හිටියේ නැහැ. පහසුකම් සහිත මාර්ගයක් නැහැ කියලා තමුන්ගේ සිහින ෆුල්ෆිල් කරගන්න යථාර්ථයක් බවට පත් කරගන්න. Never complained about not having a comfortable road. පහසු මගක් නැහැ කියලා මොනවටද? fulfilling her dreams. තමුන්ගේ සිහින සැබෑ කරගන්න. හැබැයි but මොකක්ද ඒ වෙනුවට කරේ? කම්ප්ලේන් කර ඉන්නේ මැසිවිලි නග ඉන්නේ නැතුව මොකද්ද කරේ? kept on practicing. දිගටම පුහුණුවීම් කරා. hard instead ඒ වෙනුවට practicing hard instead කම්ප්ලේන් කරනවා වෙනුවට ඊටාත්ම මහන්සි වෙලා පුහුණුවීම් කරා. ඒ වෙනුවට I have also heard that she had a strong determination. I have also heard. දැන් පේනවනේ අපි කියපු දෙයට තවත් දෙයක් එකතු කරන නිසා ඒ වගේ වචන දාලා තමයි අපි මේ ලියන දේ තියෙන අර කොහෙෂන් කියන අදහස අපි කියලා තියෙන්නේ. අපි කියන අදහස් වල අන්තර් සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ, ගැළපීමක් තියෙන්න ඕනේ. දැන් අපි ඉස්සෙල්ලා දැක්ක දෙයටම එකතු කරන නිසා මොකද්ද? strong determination එකක් තිබුණා. ඊ타මත්ම ප්‍රබල අදිෂ්ඨානයක් තිබුණා. මොකක් ගැනද? to bring victory to her motherland. තමන්ගේ මව් රටට ජයග්‍රහණයක් ගෙනෙන්න. එතකොට ප්‍රධාන වශයෙන් මෙන්න මේ හැම කරුණකටම මම ඇයගේ කැමතියි කියන එක.
ඔබ්ස්ටකල්ස් වලදී සැලුනේ නැහැ. ඒ වගේම පහසුකම් නැහැ කියලා මැසිවිලි නගමින් හිටියේ නැහැ. ඒ වගේම ඊ타ත්ම ප්‍රබල අධිෂ්ඨානයකින් strong determination එකකින් හිටියා. තමුගේ මව් රටට කවදා හරි කීර්තියක් අරගෙන එනවා කියලා. Now we are coming on to the conclusion. දැන් අපි මේ කියපු ප්‍රධාන ඡේද දෙකට පස්සේ එනවා conclusion එකට. All in all අපි දැන් මේක wind up කරනවා කියලා කියන්නේ ක්‍රමක්‍රමයෙන් අවසානයකට රැගෙන යනවා එසේක. I will put my maximum effort to balance my education and sports career. මම අවසාන වශයෙන් මේ සියලු දේ ආදර්ශයට අරගෙන උත්සාහ කරනවා බැලන්ස් කරන්න සමබර කරගන්න මගේ අධ්‍යාපනයයි ක්‍රීඩාවයි. I will make sure not to be discouraged by what I do not have. ඒක තමයි වැදගත්ම දේ. මම ලබාගත්තු ආදර්ශය. අර මම වඩාත් කැමති මොනවද කියලා කිව්වනේ කලින්. දැන් ඉතින් අවසාන කරනකොට කියන්නේ කැමති වෙලා මදිනේ මේ ආදර්ශය තමුන් අරගෙන ඒ ගැන ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒක තමයි අපි කන්ක්ලූෂන් එකේදී කියන්නේ. I will make sure මම වග බලා ගන්නවා. Not to be discouraged by what I do not have. අධෛර්යමත් වෙන්නේ නැහැ මම මට නැති දේවල් ගැන හිතලා. Instead, I will make sure to make maximum use of the limited resources I already have to do my best. Limited resources කියන්නේ මට තියෙන සීමිත සම්පත් වලින් මම මේ වෙනකොට තියෙන සීමිත සම්පත් වලින් උපරිම දේ කරන්න. To do my best. To do my best කියන්නේ මගේ උපරිම දේ කරන්න මම වග බලා ගන්නවා. I will follow my dream of representing my motherland in the international arena of sports one day. දැන් අපි ආදර්ශමත් චරිතයකින් අපි උනන්දුනා කියලා ඒකෙන් අපි මොන වගේ ආදර්ශද ගන්න කියලා ඒ වගේම අපි ප්‍රායෝගිකව මොකද්ද කරන්න කියලාත් අන්තිමට ලියනවා. A good way to wind up. අවසාන කරන්න හොඳ විදිහක් තමයි අපේ අදිෂ්ඨානයක් කියලා. Follow my dream කියන්නේ අර සිහිනය පසුපස හඹා යනවා. Representing my motherland. මොකද්ද මේ සිහිනය? කවදා හෝ දවසක තමුන්ගේ රට නියෝජනය කරන්න in the international arena of sports one day. ඒ කියන්නේ අන්තර්ජාතික තලයේ ක්‍රීඩාවක ක්‍රීඩා උත්සවයක ටෝර්නමන්ට් එකක මමත් මගේ රට නියෝජනය කරනවා කවදා හරි දවසක one day කියන එක තමයි අදිෂ්ඨානය. දැන් අපි දැක්කා ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඉස්සෙල්ලාම දුන්නා. මම හිතන විදිහට රෝල් මොඩල් එකක් ඉන්න එක හොඳයි කියලා. ඒ වගේම මගේ රෝල් මොඩල් එක කවුද? මම ඒ රෝල් මොඩල් එකේ කැමැතිම ගතිගුණ චරිත ලක්ෂණ ඒ වගේම ආදර්ශයට ගත හැකි දේවල් මොනවද? මම මොනවද ඒකෙන් අරගෙන ප්‍රායෝගිකව කරන්න කියන එකෙන් අපි ඉවර කරා. එසේ එක. Now we can move on to our 7th activity, which is a reading activity. Given below is a part of yoga's essay. Read it carefully, paying attention to the highlighted words. දැන් කියවන්න කියලා තියෙනවා මේ essay එක යෝග ලියපු the person who inspired me most. හැබැයි කියවන ගමන් ඒකේ තේරුම සාකච්ඡා කරනවා වගේම අපිට තවත් වැඩක් කරන්න කියලා තියෙනවා. ඒ මොකද්ද? මේකේ තියෙනවා ඊ타මාත්ම වැදගත් වචන ටිකක් highlight වෙලා bold type එකෙන් පුතාලගේ text book එකේ දීලා අන්න ඒ ටික ගැන හුඟක් අවධානය යොමු කරන්න කියලා තියෙනවා. මොනවද මේ වචන වලින් වෙන්නේ කියලාත් අපි බලමු. There are many famous people in this world. මේ ලෝකේ හුඟක් ජනප්‍රිය මිනිස්සු ඉන්නවා. People can be famous for many reasons. මිනිස්සු ජනප්‍රිය වෙන්න පුළුවන් හේතු හුඟක් තියෙන්න පුළුවන්. First, a person can excel in one area and become famous. එක area එකක අපි විශිෂ්ටත්වයට පත් වෙලා excel in one area. එහෙම වෙන්න පුළුවන් කියලා කියනවා. අන්න එතන තියෙනවා bold type එකකින් වචනයක්. First, මොකක්ද ඒකෙන් කරන්නේ? අපි many reasons කියන එක ගැන කතා කරන්න යනවා දැන්. හේතු ගොඩක් තියෙනවා කියලා
පළවෙනි එක මේකයි කියනකොට අපි මෙතනින් ඊළඟ තැනට යන්න හොඳ ෆ්ලෝ එකක් හදාගන්න තමයි මේ යන්නේ. ෆර්ස්ට් කියලා අපි දන්නවා ඊළඟට එතනින් නවතින්න බෑ. තවත් තියෙනවා. නමුත් මේ හේතු ටික එක දිගට නිකම්ම කිව්වොත් සෙන්ටන්ස් එකක් වෙන් කරන්නේ නැතුව එකිනෙකට මේ වගේ වචන දාන්න නැතුව කිව්වොත් ඒකේ ෆ්ලෝ එක නැති වෙනවා, ගලා යෑම නැති වෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟට තියෙනවා also he or she can invent something and become famous. තව ක්‍රමයක් තියෙනවා. ඒ මොකද්ද? invent කරලා යමක් සොයාගෙන අලුතෙන් famous වෙන්නත් පුළුවන්. However, ඒ ක්‍රම දෙකම කියලා ඒ උනත් කියලා අපි තවත් අන්න අවධානය යොමු කරන්න කියන වචනයක් දැක්කා. However, ඒ උනත් මේ කියලා දෙන දේට වඩා පොඩ්ඩක් වෙනස් දෙයක් තමයි දැන් කියන්න යන්නේ. There are some practical people around us who show us that we can do many things. අපි අවට ඉන්නවා හරිම ප්‍රායෝගික මිනිස්සු අපිට පෙන්වන්න පුළුවන් කරන්න පුළුවන් දේවල් ගොඩක්. එතකොට මේ famous වෙන්නේ නැතුව අපි අවටත් මෙහෙම අය ඉන්නවා කියන අදහස කිව්වේ however කියන වචනයට පස්සේ. Moreover, they prove us that one can become successful not only in one area but also in many different fields. තවත් වචනයක් අපි දැක්කා moreover. ඒ කියන්නේ අපි කියලා තියෙන දෙයට තවත් අදහසක් එකතු කරනවා. තවද කියලා. මිනිස්සු ඉන්නවා ඔප්පු කරපු, ප්‍රූව් කරපු කෙනෙක්ට සාර්ථක වෙන්න එක ඒරියා එකක විතරක් නෙවෙයි තව හුඟක් many different fields එක පැති වලින් තමුන් ජනප්‍රිය වෙන්න පුළුවන් සාර්ථක වෙන්න පුළුවන් කියලා ඔප්පු කරපු අය ඉන්නවා. Sir Charles Spencer Chaplin, or commonly known as Charlie, was an English actor, comedian and filmmaker who became world famous, has proved this very fact. මේ කාරණාවම ඔප්පු කරපු කෙනෙක් ඉන්නවා. ඒ කවුද? පුතාලා හැම කෙනෙක්ම අහලා තිනවා. චාලි චැප්ලින්, කමීඩියන්. මිනිස්සුන්ව බොහොම සිනහගස්වපු සතුටටපත් කරපු නළුවෙක්. ෆිල්ම් මේකර් කෙනෙක්. අපි දන්නවට වඩා අපි දන්නේ චරිත රංගපාපු හාස්‍යෝත්පාදක චරිත රංගපාපු කෙනෙක් හැටියට විතරක් වෙන්න පුළුවන්. හැබැයි බලන්න තව කීයක් දේවල් තියෙනවද? English actor, comedian and filmmaker who became world famous. එතකොට අර ඉස්සෙල්ලා කියපු දෙයට සම්බන්ධයි මේක. Many different fields කියන එක. Recently අන්න තවත් අපිට අවධානය යොමු කරන්න කියලා කියපු වචන වර්ගයක්. Recently මොකක්ද ඒකෙන් මෙතන කරන්නේ? අපි දැන් කිය හිටපු දෙයට දැන් I read about him in a newspaper. වර්තමානයේ මම මොකද්ද මේ ළඟදිම කරේ කියන එක එකතු කරනවා. ඒ කියන්නේ මේ පුද්ගලයා ගැන විස්තර කරලා දැන් අපි වෙනත් දෙයක් කියන්න යන්නේ අපි කියුවට පස්සේ ඒ පුද්ගලයා ගැන මොකද්ද දැනගත්තේ කියලා. I read about him in a newspaper. This great person once said, "You'll never find a rainbow if you're looking down." ඊටම වැදගත් කියමනක් කියලා තියෙනවා. අපිට කවදාවත් රේන්බෝ එකක් දේ දුන්නක් දකින්න බැහැලු බිම විතරක් බැලුවොත්. This statement shows how optimistic he is. කොච්චර සුබවාදී කෙනෙක්ද කියලා මේකෙන් පේනවා. Sir Charles Spencer Chaplin was born on 16th April 1889 in Walworth, London, in the United Kingdom. His parents were singers and actors. දැන් යා ගැන විස්තර තිනෝ parents ලා family එක ගැන. After his father's death, his family had to face many challenges. පියාගේ මරණයෙන් පස්සේ හුඟක් අභියෝගවලට මුහුණ දෙන්න වුණා. පියාගේ මරණයෙන් පස්සේ හුඟක් අභියෝගවලට මුහුණ දෙන්න වුණා. As a result, දැන් ආපහු තියෙනවා අපිට bold type එකෙන් වචනයක් phrase එකක්
ඒකෙන් මොකද්ද මේ පැරග්‍රාෆ් එකේ කරන්නේ? මේ කියපු දේ ප්‍රතිඵලයක් හැටියට කියලා ඉතුරු ටික කියනවා. එතනත් වෙන්නේ මොකද්ද? කනෙක්ෂන් එකක්. මේ කියන්න යන දේ ඊට ඉස්සෙල්ලා කියපු දෙයට සම්බන්ධ කරනවා. ආයිමත් අපි මොකද්ද එතන දකින්නේ? අර flow of thoughts in the process of writing an essay. අර ගලා යෑම අදහස්වල මුල් එකේ ඉඳන් ඊළඟ අදහසට ගලා යෑම සහ එකිනෙකට අදහස් සම්බන්ධ කිරීම. His mother struggled financially. ආර්ථිකව බොහොම අපහසු තත්වයකට පත් වෙලා ඒ ගැන තාමත්ම කරදරකාරී දේවල් වුණා ඒගොල්ලන්ට. Hence ඒ නිසා hence එතනක් තියෙනවා අපිට ඉතා වැදගත් වචනයක්. මේ හේතුව නිසා what did it do? You connect the two ideas. Charlie's childhood can be described as one with poverty and hardships. එයාගේ ළමා කාලය බොහොම දරිද්‍රතාවයෙන් පිරුණු අපහසුකම් වලින් පිරුණු කාලයක් වුණා. However, his mother earned the living by performing on stage. අපි මේක කලින් දැක්කා. ඒ වුණත් අම්මා ආදායමක් උපයගත්තා ස්ටේජ් වල perform කරලා. The situation became worse after the illness of Charlie's mother. දැන් මේ තත්ත්වය තවත් දරුණු වුණා. වඩාත් නරක අතට හැරුණා අම්මගේ රෝගී තත්ත්වය නිසා. Charlie's mother, Hannah Chaplin. He had to start work at the age of 9. All what he inherited from both. ඉතා අඩු වයසකදී වැඩ කරන්න වුණා. Inherited from both කියන්නේ උරුම වෙච්ච දෙමව්පියන්ගෙන් උරුම වෙච්ච දේවල් both his parents were put into practice. එයාට දෙමව්පියන්ගෙන් ලැබුණු ඒ දායාදය put into practice කියන්නේ ක්‍රියාත්මක කරා තමනුත් ඒ දේවල්ම කරලා ප්‍රායෝගිකව. Small Charlie's willpower and talent made him a stage actor and comedian. Willpower බොහොම තමුන් අදිෂ්ඨානශීලීව වැඩ කරා. ඒ වගේම දක්ෂතාවය තිබුණා. willpower කියන්නේ අපි මේ දේ කරනවාමයි කියලා අපේ හිත තුළ තියෙන ඒ අදිෂ්ඨානය. ඒ වගේම ටැලන්ට් එක මේ දෙකම නිසා කුඩා කාලයේම විකට නළුවෙක් බවට පත් වුණා. At the age of 19 he moved to the United States and joined Fred Karno Company. අවුරුදු 19 දී තමයි ඇමරිකා එක්සත් ජනපදයට ගියේ. Charlie could win the hearts of the audience very soon. ප්‍රේක්ෂකයන්ගේ අවධානය ආදරය ඉතාමත් ඉක්මනට දිනා ගන්න පුළුවන් වුණා. In 1913 he entered the cinema world. 1913 සිනමා ලෝකයටත් ඔහු ඇතුල් වුණා. You have a writing activity followed by that. Before that, let's look at the words we highlighted once again. First, however, recently, moreover, as a result, and hence. දැන් පුතාලා ලියනකොටත් අනිවාර්යයෙන්ම මේ වගේ වචන පාවිච්චි කරොත් තමයි අදහස් අතර හොඳ සම්බන්ධතාවයක් ඇති වෙන්නේ. කනෙක්ටිව්ස් කියලා අපි මීට කලින් අවස්ථාවකත් මේ වගේ වචන ඉගෙනගෙන තියෙනවා. චාලි චැප්ලින් ගැන තවත් විස්තර තියෙනවා එසේ එක ඉවර කරන්න අවශ්‍ය වෙන. Yoga has not finished his essay. Use the following points that Yoga gathered to complete the essay. මේ වගේ points වලින් essay එක complete කරන්නේ කොහොමද? එතකොට මේවා වාක්‍ය බවට හරවන්නේ කොහොමද? Started work at the age of 9. You can say Charlie Chaplin started work at the age of 9. Performed on stage. He performed on stage using his inborn talent. He performed on stage
using his inborn talents කියන්නේ මොනවද? අපිට උපතින්ම ලැබෙන දක්ෂතා. He became a stage actor and comedian at a very young age. He went to the United States. අපිට මේ ටික තිබුණා සඳහන් වෙලා. He went to the United States and joined Fred Karno Company at the age of 19. He entered the cinema world in 1913. ඊළඟට මොනවද තියෙන්නේ? Became very famous. Everybody began to demand. Demand කියන්නේ අර හොඳ ඉල්ලුමක් තියෙනවනේ ජනප්‍රිය වෙනකොට අන්න ඒකට. He became an independent film producer. නළුවෙක් පමණක් නෙමෙයි ස්වාධීන චිත්‍රපට නිෂ්පාදකයෙකු හැටියටත් කටයුතු කරා. Produced silent films which became very popular. හුඟක් ජනප්‍රිය වුණා silent films කියලා විස්තර තියෙනවා. ඒ films වල නම් තියෙනවා. Passed away on 25th December 1977 at the age of 88. මියගිය දවසක් තියෙනවා. මේක paragraph එකකින් කියනවා නම් අපිට කියන්න පුළුවන් with time Charlie Chaplin became very famous in the world and he was in high demand. බොහොම ඉහළ ඉල්ලුමක් තිබුණා. He did not stop being an actor. ඔහු නළුවෙක් වෙලා පමණක් නතර වුණේ නෑ. In 1917, he became an independent film producer. අතන දීලා තියුණු විස්තරයම අපි වාක්‍යයක් හැටියට ලියනවා. He started producing silent films which became very popular. ඔහු පටන් ගත්තා නිෂ්පාදනය කරන්න silent films. ඒවා හුඟක් ජනප්‍රිය වුණා. Some of his most popular films are ඔහුගේ වඩාත්ම ජනප්‍රිය චිත්‍රපටි තමයි කියලා නම් ටික තියෙනවා. The Kid 1929, A Woman of Paris 1923, The Gold Rush 1925 and The Circus 1928. Having entertained the world with his talent. දැන් බලන්න අවසන් කරන්න යනකොට ඔහුගේ චරිතයේ ජීවිතයේ තිබුණ ප්‍රධානම දේ මේ අනික් අයව විනෝදයට පත් කරපු එකනේ. ඒක ගේන්න පුළුවන් අපිට අන්තිමට ලස්සන වාක්‍යයකින් ඉවර කරන්න මෙන්න මේ විදිහට. Having entertained the world with his talent. ලෝකේ ඉන්න අයව තමුන්ගේ හැකියාවෙන් විනෝදයට පත් කරලා. Having entertained. He passed away. නිකම්ම passed away කියන්නේ නැතුව ඒ වගේ කැලලක් කියලා කියන්න පුළුවන්. අවුරුද්දත් එක්ක on 25th December 1977 at the age of 88. එතකොට අර දීලා තියෙන කරුණු වලටම පොඩි එකතු කිරීමක් කරලා වාක්‍ය ටිකක් පැහැදිලිව ලස්සනට හැදීම තමයි අපිට එතන කරන්න තිබුණේ. Activity 9. Write a short essay on Dr. C.W.W. Kannangara following the guidelines and finding more information. දුවලා පුතාලා හැමෝම දන්නවා Dr. C.W.W. Kannangara කියන්නේ නිදහස් අධ්‍යාපනයේ පියා කියලා. ඉතින් අපි දන්න දේවල් එක්ක මේ දීලා තියෙන කරුණුත් එකතු කරලා තවත් පොඩ්ඩක් සොයලා බලලා එසේ එකක් කොහොමද ලියන්නේ කියලා බලමු. What are the facts we have already been given in the textbook? Born on October 13, 1884 at Randome in Ambalangoda, first worked as a teacher. පළවෙනියටම පටන් අරන් තියෙන්නේ ගුරු වෘත්තියෙන්. Became a lawyer in 1910. ඊට පසුව නීතිඥයෙක් බවට පත් වෙලා තියෙනවා. Found a member of the Ceylon National Congress formed with the aim of obtaining independence for Sri Lanka. එතකොට ලංකාවේ නිදහස ලබා ගැනීමේ කාර්යවේදී දායකත්වයක් දීලා තියෙනවා. Minister of Education from 1931 to 1947. අධ්‍යාපන ඇමති හැටියට සිටි කාලේ තමයි මේ සියලුම අධ්‍යාපන ප්‍රතිසංස්කරණ reforms හඳුන්වලා දුන්නේ. Known as the father of free education in Sri Lanka. ඒක තමයි අපි ඉස්සෙල්ලම කියලා පටන් ගත්තේ ලංකාවේ
නිදහස් අධ්‍යාපනයේ පියා හැටියට හඳුන්වන්නේ C.W.W. කන්නංගර මැතිතුමා. And you can see in this picture Dr. C.W.W. Kannangara. We can start by saying the basic information about when he was born, about his childhood, and so on and so forth. Christopher William Vijayakon Kannangara, අපි සම්පූර්ණ නමත් කියලා පටන් ගන්න පුළුවන්, was a prominent Sri Lankan politician and lawyer. Prominent කියවහම ඉතාමත්ම කැපී පෙනුණු චරිතයක් ශ්‍රී ලංකන් politician දේශපාලනඥයෙක් සහ නීතිඥයෙක් හැටියට. He was born in Randombe, Ambalangoda on 13th October 1884. He became the first Minister of Education in the State Council of Ceylon. ලංකාවේ පළවෙනිම අධ්‍යාපන ඇමති හැටියට State Council of Ceylon. He is considered as the father of free education because of his contribution to open education to children from all levels of society. එක චිත්තක් අපි දිග වාක්‍යයක් හැටියට තියෙන හින්දා දෙකට කඩලා බලමු වෙනදා වගේම තේරුම් ගන්න පහසු වෙන විදිහකට. He is considered as the father of free education. ඔහු නිදහස් අධ්‍යාපනයේ පියා හැටියට සැලකන්නේ because of his contribution. ඔහුගේ දායකත්වය නිසා contribution. Considered කියන්නේ සැලකෙනවා කියන එකනේ. Contribution to open education to children. ළමයින්ට අධ්‍යාපනය විවර කරන්න, open කරන්න. මොන ළමයින්ටද? කිසිම බෙදීමක් නැහැ. Children from all levels of society. සමාජයේ සියලුම මට්ටම් වල ළමයින්ට අධ්‍යාපනය විවර කරන්න දුන්නු දායකත්වය නිසා තමයි එතුමාව නිදහස් අධ්‍යාපනයේ පියා හැටියට හඳුන්වන්නේ. He was an exemplary character from childhood. පුංචි කාලේ ඉඳලම එක හුඟක් දක්ෂතා තිබුණ නිසා exemplary character එකක් කියලා කියන්න පුළුවන්. අනිත් අයට උදාහරණයක් විදිහට ආදර්ශයක් විදිහට ගන්න පුළුවන් තරම් හැකියාවන් තිබුණ කෙනෙක්. Due to his excellent academic performance, he won a scholarship to Richmond College, Gaul. Excellent academic performance කියන්නේ ඉතා විශිෂ්ට අධ්‍යාපනික දක්ෂතාවය නිසා අධ්‍යාපනිකයට දක්වපු ගාල්ලේ reputed college in Gaul, Richmond College එකට ශිෂ්‍යත්වයක් ලැබුණා. Kannangara was regarded as an excellent all-round student at Richmond, leading in mathematics at the Cambridge Senior Examination, captaining the first 11 cricket team, playing in the school soccer team, in addition to being a fine debater and actor. දැන් මේ චරිතය ගැන පොඩි වයසේ ඉඳලම කෙනෙක්ට හිතෙන්නේ නැති කවදා හරි තාම දුර ගමනක් යයි කියලා. බලන්න කරලා තියෙන දේවල් අලුත් පාසලට ගියාට පස්සේ all round student කෙනෙක් කියන්නේ කොයි වගේ කෙනෙක්ටද? අධ්‍යාපනය වගේම විෂය සමගාමී, විෂය බාහිර, ඒ කියන්නේ co-curricular, extra-curricular ඒ හැම ක්‍රියාකාරකමකින්ම දක්ෂතා පෙන්නන කෙනෙක්ට. මොන වගේ හේතු නිසාද මේ all round student කෙනෙක් කියලා කිව්වේ? මේ mathematics leading in mathematics කියන එකේ අදහස mathematics ගණිතයේ විෂයට Cambridge Senior Examination එකේ ඉතාමත්ම විශිෂ්ට ලකුණු ලබා ගත්තා. Captain in the first 11 cricket team කියනකොට පාසලේ පළමු ක්‍රිකට් කණ්ඩායමේ first 11 පළවෙනි 11 දෙනාගේ ක්‍රිකට් කණ්ඩායම කැප්ටන් කරා, නායකත්වයේ දැරුවා. ඒ වගේම ෆුට්බෝල් ටීම් එකේ හිටියා. ඉතාමත්ම දක්ෂ විවාද කණ්ඩායමේ සමාජිකයෙක් බවට පත් වුණා. ඒ වගේම පාසලේ රංගපෑම් කටයුතු වලටත් දායක වුණා. Initially he worked as a teacher and as a lawyer. Initially කියන්නේ මුලින් දේශපාලන ජීවිතයට එන්න කලින් ගුරුවරයෙක් හැටියටත් නීතිඥයෙක් හැටියටත් වැඩ කරා. Following his school career කියන්නේ පාසල් කාලයෙන් පසුව කියන එක. පාසල් ජීවිතයෙන් පසුව මෙන්න මේ රැකියාවල නිරත වුණා.
He was first elected to the Ceylon Legislative Council in 1923 and then to the State Council. දැන් දේශපාලන ගමන ආරම්භ කරගෙන යන විදිහ තමයි එක් එක් වසරවල මොන වගේ පියවරවල්ද තැබුයි කියන එතන තියෙන්නේ. He is also the founder member of the Ceylon National Congress formed to obtain independence to Sri Lanka. ඒක අපි අච්චුපොතේම දීලා තියෙන කරුණකින් තමයි ගත්තේ. Elected කියන්නේ තේරේ පත් වුණා කියන එක. His tenure as education minister was from 1931 to 1947. tenure කියන්නේ එතුමා අධ්‍යාපන ඇමති හැටියට සිටි කාලය. මොකක්ද කාලය? 1931 to 1947. අධ්‍යාපන ඇමති ධූරය හෙබ වූ කාලය. The educational reforms introduced by Dr. C.W.W. Kannankara benefited thousands of underprivileged students in rural areas. ඒ කියන්නේ එතුමා හඳුන්වා දුන් අධ්‍යාපන ප්‍රතිසංස්කරණ නිසා දහස් ගණනින් underprivileged students කියන්නේ පහසුකම් අඩු ළමයි, පහසුකම් සමාජයේ ලැබිලා නැති ළමයි, ලැබිය යුතු ප්‍රමාණයට වඩා අඩුවෙන් ලැබුණු ළමයි, rural parts කියන්නේ ඉතාමත්ම දුර බැහැර ප්‍රදේශවල ගම් පළාත්වල ළමයින්ට උගක් ප්‍රතිලාභ ලැබුණා ඒ නිසා. He also began a central colleges scheme which established high quality secondary schools in rural areas of the country. Central College Scheme මධ්‍ය මහා විද්‍යාල ආරම්භ කරෙත් C.W.W. කන්නංගර මැතිතුමා. ඒ නිසා එක්තරා සීමිත පාසල් කිහිපයකට පමණක් සීමා වෙලා තිබුණ පහසුකම් ලංකාව පුරා ගම් මට්ටමින් විශාල මධ්‍ය මහා විද්‍යාල බිහි වෙලා ඒවටත් ලැබුණා. High quality secondary schools ඉතා උසස් මට්ටමේ ද්විතීක අධ්‍යාපනය ලබා දෙන පාසල් බිහි කරා C.W.W. කන්නංගර මැතිතුමාගේ මූලිකත්වයෙන්. Out of many valuable suggestions by Dr. Kannangara, the most vital is the introduction of a curriculum for the child which would develop its head, heart and hands. Valuable suggestions. තාමත්ම වටිනා අදහසක් තමයි head, heart and hand කියන මේ අපේ head කියලා අපේ ඔළුව කියන එකෙන් අදහස් වෙන්නේ අපේ මොළය ඥානය කියන දේ, heart හදවත, hands කියන එකෙන් අපි අදහස් වෙන්නේ skill එක අපි පාවිච්චි කරන අපේ හැකියාවන්. In other words, he believed that දැන් මේ තුනම අවශ්‍යයි අධ්‍යාපනයට කියන දේ ඇතුළත් කරන්න අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වලට එතුමා උත්සුක වුණා. ඒකේ තව විදිහකින් මේ අදහස කියනවා නම් he believed that the education of the emotions is as necessary as. emotions කියන්නේ අපි දන්නවා අපේ චිත්ත වේග, is as necessary as කියන්නේ ඒවත් අපේ හැඟීම් වලට ඉඩ දීම, අපි ළමයින්ට හිතන විදිහ ඉගැන්වීම, අන් අයට සංවේදී වන විදිහ ඉගැන්වීම, අන්න ඒ දේවලුත් ඉතාමත්ම වැදගත් මොන තරම්ද කියලා දැන් මේ සමාන කරලා කියනවා as necessary as the education of. සාමාන්‍යයෙන් අපි education කියලා හිතන අනිත් ටික intellect and practical ability. ඒ කියන්නේ අපි දන්නවනේ අපි සාමාන්‍යයෙන් අපේ මොළය වර්ධනය වෙන්න, ඒ වගේම අපේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් හැකියාවන් වර්ධනය වෙන්න, ඒ වගේ දේවල්නේ සාමාන්‍යයෙන් අපි අධ්‍යාපනය කියනකොට විශේෂයෙන්ම අවධානය යොමු කරන්නේ. එතකොට කන්නංගර මැතිතුමාගේ අදහස තමයි ඒක විතරක් මදි wholesome individual කෙනෙක්. එහෙම නැත්නම් for the well-being of the child. ළමයාගේ පාසලේ ඉගෙන ගන්න ශිෂ්‍යයාගේ සුබ සිද්ධිය තකා ඉතා සම්පූර්ණ කෙනෙක් බිහි වෙන්න නම් මේ හැම පැත්තක්ම අවශ්‍යයි. emotions කියන පැත්තටත් හැඟීම් කියන පැත්තටත් අපි ඉඩක් දෙන්න ඕනේ කියන අදහස එතුමා ඉදිරිපත් කරා. If such concepts are applied at all times, such concepts අපි දැන් ඉස්සෙල්ලා කියපු ටික රිපීට් කරන්නේ නැතුව such concepts කියලා කියන්නේ මෙවැනි සංකල්ප are applied at all times. applied අපි දැන් සංකල්ප තිබුණට ඇතිද? මදි. ඒවා apply කරන්න ඕනේ. ඒවා යොදා ගන්න ඕනේ අපේ අධ්‍යාපන ක්‍රමය ඇතුළතදී.
ඒවා යොදාගත්තාම කියන එක. If such concepts are applied at all times. හැම වෙලාවෙම ඒවා යොදා ගන්නවා නම් in a child's education මොකේදීද? දරුවෙක්ගේ අධ්‍යාපනයක් තුලදී. මොකක්ද ඒකේ ප්‍රතිඵලය? We will always have strong and balanced individuals to take the country forward. ඒ විදියට හැදෙන ළමයි ඉතාමත් ශක්තිමත් සහ සමබර විදියට ගොඩනැගෙනවා, වැඩිහිටියෝ බවට පත් වෙනවා. ඊට පස්සේ take the country forward කියන්නේ රට ඉදිරියට ගෙනියන්න. අධ්‍යාපනය විතරක් පොතේ පැත්තේ දැනුම විතරක් ලැබුණ ළමයි නෙවෙයි, ඊට වඩා පරිපූර්ණ අධ්‍යාපනයක් ලැබුණ පිරිසක් බිහි වෙලා රට ඉදිරියට ගෙනියන්න පුළුවන් වෙනවා. මේ වගේ සංකල්ප හැම අවස්ථාවෙදිම යොදා ගන්නවා නම් කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. Therefore, ඒ නිසා many generations of school children in this country owe this great personality. Many generations කියන්නේ දැන් මේ දේවල් අධ්‍යාපන ක්‍රමයට හඳුන්වා දුන් මෙවැනි පුද්ගලයෙක්ට ඕව කියන්නේ ණය ගැති. කවුද ණය ගැති? මේ ලංකාවේ හුඟක් කාලයක් තිස්සේ ජීවත් වුණ කියන්නේ many generations කියන්නේ පරම්පරා ගණනාවක ළමයි මේ ඊ타මාත්ම විශිෂ්ට චරිතයට ණය ගැති කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. එතකොට අපි ඉවර කරනකොට මේ විශිෂ්ට චරිතය ගැන හොඳ වාක්‍යයක් කියලා ඒ විදිහට ඉවර කරා. අපි ඉස්සෙල්ලාම කරේ මොකද්ද? ඉන්ට්‍රොඩක්ෂන් එකේදී ප්‍රධාන කරුණු ටික ඉපදුණු ස්ථානය, කොයි අවුරුදුවලද විශේෂ සිදුවීම් උනේ කියලා ඉන්ට්‍රොඩක්ෂන් එකේදී කිව්වා. ඒ වගේම දේශපාලනයට යොමු වුණේ කොහොමද කියලා කිව්වා. ඊට ඉස්සෙල්ලා මොනවද කරේ කියලා හැඳින්වීමක් දීලා ඊළඟට essay එකේ body එකේ තියෙන ඉන්ට්‍රොඩක්ෂන් එකකින් පස්සේ ලියන පැරග්‍රාෆ් එකේදී ළමා කාලේ ඉඳන් වැඩිහිටි යුගයට එනකොට චරිතයේ තිබුණු විශේෂ ලක්ෂණ, ඒ වගේම විශේෂ හැකියාවන් ගැන සඳහන් කරා. ඒ වගේම අපි ඊට පස්සේ এডুকেෂන් මිනිස්ටර් කෙනෙක් වුණාට පස්සේ කියන්නේ තමුන්ගේ ජීවිතේ රටට විශිෂ්ටතම දායකත්වය දුන්න අවධියේදී කෙරුණු විශේෂ දේවල් ගැන තවත් අපි පැරග්‍රාෆ් එකක් ලිව්වා. අපේ රචනාවේ මාතෘකාවට වැඩියෙන්ම අදාළ ඇයි මේ පුද්ගලයා ගැන අපි කතා කරන්නේ කියන එකට මේ body of the essay එකේ දෙවෙනි පැරග්‍රාෆ් එකෙන් මුළු essay එකම බැලුම් තුන්වෙනි පැරග්‍රාෆ් එකෙන් අපි ඉදිරිපත් කරා. ඒ වගේම කන්ක්ලූෂන් එකේදී එතුමා ඉදිරිපත් කරපු ඉතාමත්ම වැදගත්ම අදහස ඒ අපේ අධ්‍යාපන ක්‍රමයට එකතු කරපු වැදගත්ම දේ ගැනත් කතා කරලා අවසාන කරනකොට කන්ක්ලූෂන් එකදී අපි දන්නම අන්තිමට ඉවර කරන්න ඕනේ. අපි දැන් චරිතයක් ගැන විශේෂ චරිතයක් ගැන ලියනවා නම් ඒ චරිතය ගැන ඉතාමත්ම විශේෂ දෙයක් ලියලා තමයි ඉවර කරන්න ඕනේ. ඉතින් මේ පාසල් ළමයි නිසා පාසල් ළමයි කොයිතරම් මේ වගේ කෙනෙක්ට ණය ගැතිද කියන එකෙන් ඉවර කරලා තිනවා. එතකොට මේක එක එක්සැම්පල් එකක්. You all also can make use of the facts given in the textbook and also the facts you can find after researching about Dr. C.W.W. Kannangara. You can write a beautiful essay. But remember to have an introduction, the body of the essay divided into 2 paragraphs and a concluding paragraph. And also to not forget to write the words we highlighted when we read the paragraphs about Charlie Chaplin. මොනවද ඒ වචන? connectives යොදලා තමයි මේ රචනාවේ කරුණු ඉතා ලස්සනට ගලපලා එකිනෙකට සම්බන්ධ කරලා ලියන්න ඕනේ. I hope you can write a wonderful essay based on all what we have learnt in this unit. And that's the last activity of Unit 12 in your Pupil's book. දැන් මේ අන්තිම ඇක්ටිවිටි එකත් එක්කම පුතාලා මතක් කරගන්න අපි මොනවද මේ යුනිට් එකේ කෙරුවේ කියලා. We revised reported speech. අපි direct speech utterance එකක් indirect speech වලින් ලියන්නේ කොහොමද කියන එක ඒකෙදි මතක තියාගන්න ඕන ප්‍රධානම කරුණුත් එක්කම මතක් කරගත්තා. Then we also focused on connectives. අපි ලියනකොට මොන වගේ වචන වලින්ද ඒ ලියන දේ ගලා යෑම සහ
අදහස් අතර සම්බන්ධතාවය තියාගන්නේ කියන එකත් අපි ඒ වචන මතක් කරමින් ඉගෙන ගත්තා. How to write an essay based on a person's life. අපි කොහොමද කෙනෙක්ගේ චරිතයක් අනුව අපි essay එකක් ලියන්නේ කොහොමද කියන එක. inspirational character එකක් විශේෂයෙන්ම අපිට ආදර්ශයට ගත හැකි, අපිට දැකලා යම්කිසි දියුණු වීමට උනන්දු වෙන්න පෙළඹවීමක් ඇති වෙන ඒ වගේ කෙනෙක් ගැන කොහොමද රචනාවක් ලියන්නේ කියන එකත් අපි අද කෙරුවා. I hope all of you did these activities based on grammar, writing, reading and other new learning points. And also the important facts we discussed about the theme success.